මාගේ කාන්තිමත් ශාන්තිනායක අමෑමෑණියන් වහන්සේට පූජෝපහාර වශයෙන් මාගේ මේ විරිඳු ගායනාව. තෙරුවන් සරණයි සියලුම දෙනාට. සම්මා සම්බුදු හිමියනි අජරාමර නිවන් සෙව්ව මං හද බැතියෙන් නම දෙමින් ඔබේ හදබර සමන් පව්ව. සම්මා සම්බුදු සමිඳුගේ නිම නැති ගුණ සුවඳ අනා මං පවසමි විරිඳු වදන් සදහම් බැති සයුරේ නනා. තඹයක් තරමට රජ සැප නොතකා තපසට සැපැමිණි ඔබගේ ගුණ ගී ගයන්න අවසර භගවත් හිමියනි. කෙලෙහි ගුණය නැහැ කිසි විට සතුරන් හට පවා උන්න කෙලෙහි ගුණය වැඩුවසේක බෝරුකටත් සෙවණ දුන්න. කේන්ති කර සුරා මතින් එව්දන පල් ඇතු පැන්නූ ශාන්තිනායක හිමියනි දෙව්දතුටත් මෙත් පෙන්නූ. තණ්හා රති රඟා සැරසී විද්දුහුල් අතින් නන්නාකාරෙන් නැටුමුත් පැරද ගියා කුහුල් සිතින්. කපමි කොටමි මරමි කියා ආනව නිදි වැසි වස්සා අලව් යකා දමනය කළ හැටි පුදුමයි දන ගස්සා. දවසක් සයුරෙන් මුදන්න දේලෝ මස් දෙයස්ථාන සුවපත් කෙරුවා ගිලනුන් හට කරමින් උපස්ථාන. ඒ හිස් සයුරෙන් ගැලවෙමි පීනන් ඔබේ ගුණ මුහුදේ පාපිස්සක් වේවා මගේ හිස හිමින් ඔබේ ශ්‍රී පාදේ. මෙම පන්සලෙන් අධිපති වන නායක සමිඳුන් ඇතුළුව පූජනීය සංඝරත්නයෙන් අවසර යදිනෙමි පළමුව. පින්කම් මාලාව කරන පින්වත් දායක සමුළුව සහන් ඔබ සැමගෙන් අවසර ඉල්ලා සිටින් නම් දෙවනුව. හරි කරුණාවෙන් නිතරම කලාකරුවා හට අත දෙන සිරිසර සවි මව් නම දිමි කමලාසන මත වැජඹෙන සව් සත සුමගට යැවුම් හිමි පළමුව වැඳ සිරස නමා සිව් දෙසටම බෙදා හරිමි සමිඳුගේ දම් රසය නමා. නුවණින් දම් රස පදගෙන එහි ඇති නම රසය පෙරා පව්දුරු කෙරු බුදු පියාගේ ගුණ ගයනෙමි මැරෙන තුරා. ගුණවත් ලෝවැසියන් හට දහම් රසය බෙදුව එමට පණ යන මොහොතෙත් මුනිඳුගේ බණ පද සිහි වේවා මෙමට. වරුණා කර විරිඳු බසින් දහමේ ඇති රසය කියා කරුණාබර බුදු සමිඳුට වඳිනෙමි අත් නළලෙතියා. අක යන දම් ලොවටම පහදා පෙන්වා නිවන් පාර සුගත සෑසි පියා වඳිමි බැතියෙන් දී සාධුකාර. රළු ගතින් ඇති දනන් පවා අද සදහම් සුවය විඳී මුළු ලොව දෙසවම් සැනසුවේ බුදු හිමි දෙසු අමා බැති. මිනිස් ලෙයින් මිහි කත තෙත් කළ අපමණ රජදරුවෝ.. නිදැස් ලබා මුනිඳු වෙතින් මොක් පුර තරණය කෙරූ. අවිදු අඳුර පැතුරුණු යුගයක ලොව සුවපත් කෙරුණා. සමිඳු දෙසූ දම් සිසිලෙන් ගිනිගත් හදවත් නිවුණා. සනරාමර තිලෝ තිලක මගේ සම්බුදු භගවත් හිමි. ගුණ කර වීත මෝහ මොකඳුරු නාමෙන් පුද දෙමි. දම් සාගර තේජනීය පිළිවෙත් මග පාන් ඔසවමි. කරුණාකර පූජනීය සිරිමත් මුනි පානමදිමි. පරම උතුම් සාරණීය පිවිතුරු සදහම් පූජා. දේව හිතින් පාද නමැද කෙරුවනෙන් උත්තම පූජා. නිර්වාණයට මඟ පාදා වින්දා ලොවුතුරු තේජා. වැටිලා බිම නමදින්නෙමි බැතියෙන් සම්බුදු රාජා. අනද නන්ද රහල් රහත් උතුමන්ගේ මග ගාමී. බවුන් වඩා සුපටිපන්න ගුණයෙන් පූජා කරමි. පව් කෙලෙසුන් නසා නිවන් ගමනට ඇති බැති පේමි. ඇවිත් ඉන්න සඟරුවනට බැති මල් පූජා කරමි. සුගත පතල මහ ගුණ කඳ සනරාමර මුනින්දාය. සුගත තථාගත භගවත් තුන් ලොව දිනු සමින්දාය. භගවත් නේ තිලෝ තිලක සිරිමා පියුමෙන් අබිමුව. මුදුනත් කොට වැඳ වැටෙනෙමි විරිඳු ගයන්නට පළමුව. පින්සර් වූ අභිදහමේ මිනිමුතු ඇටවන් පැහැසර. තුන් පිටකේ දහම් කිරුළ හිස පළඳින්නට අවසර. පිරිසිදු ඒ සත් ධර්මය ලෝ තලයේ පුබුදු කළා. අරියට සඟ ගණ වඳිනෙමින් අප සැම දෙන එකතු වෙලා. පින කෙරුමට ආවසවත් මරුහට මෙත් ගුණ පෙන්නූ. සනරාමර හිමි වඳිනෙමි ලොව සත හට සෙත පෙන්. සියපතසේ සතර විලේ අරහත් ගුණ බෙදා දෙන්න. හදවත පුද සුනට මගේ.